Hello traders, ආයුබෝවන් කියලා පිළිගන්නවා IT Network YouTube channel එක අරන් එන තවත් ට්‍රේඩින් වීඩියෝ එකකට මේ NAS 100 එහෙම නැත්නම් US Tech 100 කියලා කියනවා. මේකේ අපි ස්විං ට්‍රේඩ් එකක් ගන්න යන්නේ. ට්‍රේඩ් එක ගන්නවා. ඕකේ. බයි පොසිෂන් එකක් ගන්නේ. බයි පොසිෂන් එකක් ගන්නේ. ඔව්, රයිට්. ඉතින් බයි ට්‍රේඩ් එකක් අපි කන්ෆර්ම් කරගන්න ඕන. රයිට්, ටාගට් එක ගන්නෙ මේ හයි එකට පොඩ්ඩක් පල්ලෙහෙන් ගන්න වෙන්නේ. මොකද මේ ඕඩර් බ්ලොක් වලට NAS එක රෙස්පෙක්ට් කරනවා. රයිට්, 1 to 1 වගේ ට්‍රේඩ් එකක් තමයි යන්නේ. 1 to 1 වලට වඩා ටිකක් අඩු. නමුත් මේක ප්‍රොෆිට් වෙන්න තියෙන ප්‍රොබබිලිටි එක ඉතාමත් වැඩි ස්විං ට්‍රේඩ් එකක්. රයිට්, ස්විං ට්‍රේඩ් එකක්. හොඳයි. මෙතන SLTP අපි හයිලයිට් කරගමු මේ විදිහට. අපිට බලා ගන්න පුළුවන් අපේ ට්‍රේඩ් විත් මී ට්‍රේඩර්ස් ලට. SL එක මෙතනින් තිබ්බොත් ප්‍රමාණවත්. රයිට්, මෙතනින් තිබ්බොත් ප්‍රමාණවත්. ලේටස්ට් අවසානම FVG එක කවර් වෙන්න SL එක තිබ්බහම ඇති. රයිට්, ෆන්ඩමන්ටල් රීසන් උත් තියෙනවා, ටෙක්නිකල් රීසන් උත් තියෙනවා මේ ට්‍රේඩ් එක ගන්න. හොඳයි ට්‍රේඩර්ස්, අපේ ට්‍රේඩර්ස්ලට ට්‍රේඩ් විත් මී Patreon එකේ ඉන්න සාමාජිකයන්ට මේ විදිහට මම ෂෙයා කරා. ඊට පස්සේ එයාට මැනේජ් කරගන්න පුළුවන් පහසුවෙන්ම. හරි. මීට පැය පහකට කලින් අපි අපේ Patreon එකේ ට්‍රේඩ් විත් මී කියන මෙම්බර්ස්ලා ඉන්න ඒ මෙම්බර්ෂිප් එකේ ඉන්න මෙම්බර්ස්ලට අපි ෂෙයා කරා, NAS 100 US Tech 100 කියලා කියනවා. ඉන්ඩෙක්ස් වල තියෙන්නේ මේක. මේක ඕනම ෆොරෙක්ස් බ්‍රෝකර් කෙනෙක් යටතේ ට්‍රේඩ් කරන්න පුළුවන් පෙයා එකක්. මෙතනින් බයි කරන්න කියලා විසි එකයි, දෙසිය අනූ තුනේ බයි කරන්න කියලා ෂෙයා කරා. දැන් ප්‍රයිස් එක කීයද? විසි එකයි තුන්සිය හතලිස් තුනට ගිහින් තියෙන ප්‍රයිස් එක. අපි ටාගට් කරන ස්විං ලෙවල් එකක් මෙතනට ප්‍රයිස් එක ගියා කියලා. නමුත් අපි දැන් බ්‍රේක් ඉවන් කරලා තියෙන්නේ. අපිට බ්‍රේක් ඉවන් එක වැදුනත් ගැටලුවක් නැහැ. අපි ලොස් වෙන්නේ නැහැ ට්‍රේඩ් එක. අපිට අවශ්‍ය නම් පාර්ෂල්ස් ක්ලෝස් කරලා ප්‍රොෆිට් ගන්නත් පුළුවන්. හොඳයි. එතකොට දැන් මේක ෂෙයා කරලා දැන් අපි බ්‍රේක් ඉවන් කරන්න කියලා කිව්වා Patreon එකට ඉන්න මෙම්බර්ස්ලට. තියෙන මං ගත්ත ට්‍රේඩ් එක SL එක මම දැන් තිව්වා. මෙතන මම කිව්වා මෙන්න මේ FVG එකට වුණත් එන්න පුළුවන් කියලා මෙතන තියෙන එක්ස්ට්‍රීම පොයින්ට් එකට. එතෙන්ට ටැප් කරලා තමයි ගියේ. 9:30 වලින් ටැප් කරන්නේ නැත්තේ. ඉතින් ටැප් කරලා ගියා මැනිපියුලේෂන් එක. දැන් මාකට් එක try කරන්නේ මෙන්න මෙතන තියෙන ඕඩර් බ්ලොක් එක මේ වික් එක ටැප් කරන ගොඩක් මේ නාස් ට්‍රේඩ් කරද්දි මෙන්න මේ වික් වලට ගොඩක් රෙස්පෙක්ට් කරනවා. මේ ඇවිල්ලා ඕඩර් බ්ලොක් නේ. ඕඩර් බ්ලොක් එකක් සහ මේක ෂෝට් ටයිම් ෆ්‍රේම් වලින් ගන්නත් ඕන මෙතන තියෙන බ්‍රේකර් බ්ලොක් එක. මේ වගේ තැන් වල රෙස්පෙක්ට් කරන නිසා මේක බ්‍රේක් කරන් තව උඩට යයි කියලා අපි අපේක්ෂා කරන්නේ නැහැ. දැන් එතකොට ට්‍රේඩින් විව් එකට ගියොත්, ඇයි මේ ට්‍රේඩ් එක ගත්තේ කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඇත්තටම ටෙක්නිකලි නෙමෙයි ලොකුවටම බැලුවේ මෙතනදී. මෙතනදී අපි බැලුවේ ෆන්ඩමන්ටලි. ෆන්ඩමන්ටලි ගත්තොත් ට්‍රම්ප්ට අවශ්‍ය ස්ටොක් ස්ට්‍රෝං කරන්න ඩොලර් එක වීක් කරලා. තවත් ස්ටොක් මාකට් එක ස්ට්‍රෝං වෙනකොට නාස් එකත් බයි වෙනවා. මොකද මෙතන තියෙන්නේ මේ ඇමරිකන් වල තියෙන ප්‍රධානතම US Tech company CA index එකක් තියෙන්නේ. එතකොට මේකත් මේ ස්ටොක් මාකට් එකත් එක්ක කොරලේට් වෙනවා. රයිට්? හොඳයි. අපිට පැහැදිලිවම ඕඩර් ෆ්ලෝස් පේනවා. මේ විදියට පැහැදිලිවම පේනවා. මේක ටෙක්නිකලි ගත්තත් සෙල් එකකට වඩා මේක බයි එකක් යන්න තියෙන ප්‍රොබබිලිටි එක වැඩි. ඊට පස්සේ මාකට් මේක ස්ට්‍රක්චර් එකක් තමයි මේ හැදෙන්නේ. රයිට්? මාකට් මේක ස්ට්‍රක්චර් එක සෙල් බයි මොඩල් එක හැදෙන්නේ. එතකොට අපි ට්‍රේඩ් අයිඩියා එක දුන්නේ මෙන්න මේ හරියම වගේ එක රෙස්ට් එකක් අරන් ගියා. රයිට්? මාකට් එකේ තාම ට්‍රේඩ් එක ගමන් කරනවා. ඉතින් අපි ට්‍රේඩ් එක හෝල්ඩ් කරන් ඉමු. නැත්නම් කැමති නම් කැමති කෙනෙක්ට ක්ලෝස් කරලා ගන්න පුළුවන්. 1 to 1 වගේ යනකොට භාගයක් වගේ යනකොට ක්ලෝස් කරලා ගන්න පුළුවන්. කොහොමත් අපි බ්‍රේක් ඉවන් කරලා තියෙන්නේ.. හොඳයි. ඉතින් අපේ Patreon service එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. Patreon එකේ Trade with me කියලා membership එක තියෙනවා. USD 6ක වගේ ෆී එකක් වෙන්නේ. ඒක monthly fee එක වෙන්නේ. එතකොට මම පර්සනලි ගන්න සියලු ට්‍රේඩ් ඔක්කොම ෂෙයා කරනවා ඒකේ. ස්ක්‍රීන්ෂොට් එකත් එක්ක ඒක ඉන්ක්ලූඩ් වෙනවා, SLTP සියල්ල ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ඔයාලට අමුතුවෙන් ඇනලිසිස් කරන්න වගේ දෙයක් කරන්න අවශ්‍ය නෑ. ඒත් එක්කම මේකේ අපි මෙම්බර්ෂිප් වීඩියෝස් මම පුළුවන් හැම වෙලාවෙම දාන්න බලනවා. තනියෙන් ස්කැල්ප් ට්‍රේඩ්, ඩේ ට්‍රේඩ් වගේ දේවල් ගන්නවා නම් ඒ මෙම්බර්ෂිප් එකත් ෆලෝ කරන්න. වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න. ගිහින් එන්නම්. සුබ දවසක්..